ආයුබෝවන් සුබ දවසක්. ඔයාලා හැමෝවම ඉතාමත් ආදරෙන් අපේ මනෝවිද්‍යා පාසලට පිළිගනු ලබනවා. අපේ මනෝවිද්‍යා පාසල මෙහෙවනු ලබන මම මනෝ උපදේශිකා චතුල් කවිරත්න. මනෝවිද්‍යාවේ ශේෂ්ත්‍ර කියන්නේ මොනවද? එසේමත් නැතිනම් මනෝවිද්‍යාවේ විශේෂ ශේෂ්ත්‍ර හෙවත් ෆීල්ඩ් ඔෆ් මනෝවිද්‍යාව විෂයක් විදිහට හදාරලා මනෝවිද්‍යාව උපාධිය සමග කවුන්සලින් ඩිප්ලෝමා එකත් එක්ක කවුන්සලින් ජොබ් එකකට යන්න බලාගෙන ඉන්න ඔයාට මේ වීඩියෝ එක ඉතාමත් වටිනා වීඩියෝ එකක් වෙනවා. අපි දැන් බලමු කවුන්සලින් ජොබ්ස් මොනවද තියෙන්නේ කියලා. අද මම ඔයාලත් එක්ක කවුන්සලින් ජොබ්ස් කිහිපයක් කතා කරනවා. ඒ තමා ස්කූල් කවුන්සලර්, සෝෂල් කවුන්සලර්, සයිකොලොජිකල් කවුන්සලර්, marriage counselor, career counselor, personal counselor, parental counselor, addiction counselor, group counselor, corporate counselor, educational psychologist, clinical psychologist, special need counselor, online therapist, organizational counselor. කියන මෙන්න මේ කවුන්සලින් ජොබ්ස් පිළිබඳව අපි දැන් බලමු ඒ ජොබ්ස් වලට අදාළ සුදුසුකම් මොනවද? එතකොට ඒ ජොබ් එක කරන්නේ කොහෙද? සේවා ස්ථානය, ලංකාවේ දැනට ලැබෙන වැටුප, විදේශවල විදේශයන්හි එතකොට ඒ කවුන්සලින් ජොබ් එකට මොන වගේ වැටුපක්ද මොන වගේ වටිනාකමක්ද තියෙන්නේ කියලා අපි දැන් බලමු. ස්කූල් කවුන්සලර් හෙවත් පාසල් උපදේශක. ස්කූල් කවුන්සලර් කියන්නේ කවුන්සලින් වල තිබෙන තවත් එක ජොබ් එකක්. එහෙමත් නැත්නම් තවත් එක ශේෂ්ත්‍රයක්. එතකොට ස්කූල් කවුන්සලර් කෙනෙක් වෙන්න නම් තිබෙන්න ඕන සුදුසුකම් තමා අධ්‍යාපන සුදුසුකම් සයිකොලොජි ඩිග්‍රී එකත් එක්ක තියෙන්න ඕනේ බැචලර් ඔෆ් ඉන් සයිකොලොජි ඩිග්‍රී එකත් එක්ක පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක්. කවුන්සලින් පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක්. මේ සුදුසුකම් එක්ක මේ සුදුසුකම් සම්පූර්ණ ස්කූල් කවුන්සලර් හෙවත් පාසල් මනෝ උපදේශකවරයා වැඩ කරන්නේ තමන්ගේ සේවාව ලබා දෙන ස්ථාන තමා පාසල් අධ්‍යාපන අමාත්‍යාංශය රජයේ සහ රාජ්‍ය නොවන ඒ කියන්නේ ප්‍රයිවට් ඇන්ඩ් ගවර්න්මන්ට් වෙනත් උසස් අධ්‍යාපන ආයතන. ස්කූල් කවුන්සලර්ගේ කාර්යභාරය එයාගේ කවුන්සලින් ප්‍රොසෙස් එක තමා සිසුන්ගේ මානසික සමාජමය සහ අධ්‍යාපනික ගැටලු සඳහා උපදේශනය ලබා දීම. ලංකාවේ ස්කූල් කවුන්සලර් කෙනෙකුට ලංකාවේ ලබා දෙනවා රුපියල් 60,000ත් ලක්ෂයත් අතර වැටුපක්. හැබැයි මේ වැටුප අධ්‍යාපන සුදුසුකම් මත සහ ඔබ ලබාගත් ශේෂ්ත්‍ර පුහුණුවේ සුදුසුකම් මත මෙය වෙනස් වෙනවා. අධ්‍යාපන සුදුසුකම් කියන්නේ කවුන්සලර් කෙනෙක් වෙන්න එකපාරටම බෑ. ඒ කියන්නේ ඒ අධ්‍යාපන සුදුසුකම් හරි විදිහට සම්පූර්ණ කරලා තිබ්බොත් තමයි කවුන්සලින් කියන රෝල් එකට එන්නේ. ඊට කලින් තියෙනවා ඇසිස්ටන්ට් කවුන්සලින් ඇසිස්ටන්ට් කියලා ජොබ් වෘත්තීයන් දෙකක්. කවුන්සලර් වෙන්න කලින් තියෙන කවුන්සලර් වෙන්න කලින් තිබෙන අපි කියනවා අවම සුදුසුකම් දෙක. ඊට පස්සේ සුදුසුකම් සම්පූර්ණ කරලා තමයි උපරිම සුදුසුකම විදිහට ගන්න කවුන්සලර්. එතකොට අන්න ඔබ ඇසිස්ටන්ට් කවුන්සලින් හෝ කවුන්සලින් ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට නම් ඉන්නේ මේ වැටුප ඔබට තව අඩු වෙන්න පුළුවන්. නැත්නම් මේ වැටුප ඔබට වැඩි වෙන්න පුළුවන් යම්කිසි ප්‍රමාණයකට ඔබ ඔබ මෙතෙක් ලබාගෙන තිබෙන අධ්‍යාපන සුසුකම් මත. මම දැන් ඔයාලට ඒ මොනවද කවුන්සලින් වල තිබෙන ඒ අනිකුත් කැටගොරීස් තුනේ කියන්නේ ඇසිස්ටන්ට් කවුන්සලින් ඇසිස්ටන්ට් කවුන්සලර් කියන මේ ජොබ් රෝල් තුන දැන් පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඉතින් එහෙම එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මේ වීඩියෝ එක බලන කෙනෙකුට මම ස්කූල් කවුන්සලර් කෙනෙක් එහෙනම් මට 60,000ක් පඩිය ලැබෙන්නේ නෑනේ. එතකොට ලැබෙන්න නැති හේතුව තමයි ඔයා දැනට කවුන්සලර් කියන ඔයා ස්කූල් කවුන්සලර් කෙනෙක් විදිහට ගත්තට ආගේ සුදුසුකම් මත ඔයා කවුන්සලර් කියන රෝල් එකේ නෙමෙයි ඉන්නේ. ඉතින් මම ඒ පිළිබඳව ඔයාලත් එක්ක වෙනම කතා කරන්නම්. අද අපි කතා කරන්නේ උපදේශන රැකියා පමණයි. උපදේශන කවුන්සලර් කෙනෙක් විදිහට තිබෙන කවුන්සලින් ජොබ් මොනවද කියලා. එතකොට ලංකාවේ රුපියල් 60,000ත් ලක්ෂයත් අතර වැටුපක් මේ ස්කූල් කවුන්සලර් කෙනෙකුට ලැබෙනවා. එතකොට සාමාන්‍යයෙන් විදේශ රටවල් වල
අපි ගත්තොත් ඕස්ට්‍රේලියාව, ඇමරිකාව, ලන්ඩන්, නිව්සීලන්ත, එතකොට ජර්මනිය, ජපානය වගේ රටවල් වල සාමාන්‍යයෙන් USD 3000ත් 5000ත් අතර වැටුපක් ලබා ගන්න පුළුවන් ස්කූල් කවුන්සලර් කෙනෙකුට. සෝෂල් කවුන්සලර් හෙවත් සමාජ උපදේශක. සමාජ උපදේශකවරයෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා සයිකොලොජි, සෝසියෝලොජි හෝ ක්‍රිමිනොලොජි ඩිග්‍රී එකක් සමග කවුන්සලින් ඩිප්ලෝමා එකක්. මෙහිදී සුදුසුකමක් විදිහට සලකනවා ඕනෑම සමාජ විද්‍යා විෂය ක්ෂේත්‍රයකට අදාළ ඩිග්‍රී එකක් සමග ඔබට කවුන්සලින් ඩිප්ලෝමා එකක් තිබෙනවා නම් ඔබට සෝෂල් කවුන්සලර් කෙනෙක් විදිහට සේවය කරන්න පුළුවන්. හැබැයි මේ සුදුසුකම් විතරක් නෙවෙයි ඔබට අනිවාර්යයෙන්ම අවුරුද්දකට හෝ අවුරුදු දෙකකට වඩා වැඩි. ඒ කියන්නේ අපි කියනවා පුහුණු වීම පැය 500ක ශේෂ්ත්‍ර පුහුණුවක්. ඒ ෆීල්ඩ් එකේ මේ ජොබ් එකට අදාළ වේ රැකියා ස්ථානයක ඔබ ශිෂ්‍ය පුහුණුව උපදේශකවරයෙක් විදිහට සේවය කරලා ලබා ගන්න ඒ පුහුණුවත් මෙතෙන්ට සුදුසුකමක් විදිහට එනවා. එනවා මේ මම අද කතා කරන මේ හැම කවුන්සිලින් ජොබ් එකකටම. ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන මේ කරුණු ඔයාලා හොඳින් මේ කරුණු ඔයාලා අවධාරණය කරගන්න. සමාජ උපදේශක හෙවත් සෝෂල් කවුන්සලර් කෙනෙක් වෙන්න ඕන මෙන්න මේ සුදුසුකම් සමග මෙන්න මේ සුදුසුකම් සම්පූර්ණ කරගත්ත මේ සෝෂල් කවුන්සලර් සේවාව තම සේවාව ලබා දෙන එයාගේ ජොබ් එක කරන ස්ථාන තමා සමෘද්ධි. ඒ කියන්නේ ගොඩක්ම ඒ කියන්නේ සමාජයත් එක්ක සමාජයේ මිනිසුන් මුහුණ දෙන ගැටලු වලටනේ මෙයාලා ඒ කියන්නේ ගැටලු වලට උදව් කරන්නේ. එතකොට මේ ඒ ගැටලු වලට උදව් කරනකොට එයාලා සේවාව ලබා දෙන ස්ථානත් වෙන්න ඕනේ මිනිසුන් බහුලව ගැවසෙන ස්ථාන. ඒ කියන්නේ සමෘද්ධි ඒ වගේම තමා NGO හෙවත් ස්වේච්ඡා සමාගම් මෙන්න මේ වගේ ස්ථානවල සෝෂල් කවුන්සලර් කෙනෙකුට තම සේවාව ලබා දෙන්න පුළුවන්. එතකොට මේ සමාජ උපදේශකවරයාගේ කාර්යභාරය තමා දුෂ්කර පවුල් ඒ වගේම ළමුන් වයස්ගත අයට සමාජ සහ මනෝ උපදේශන සහාය ලබා දීම. සෝෂල් කවුන්සලර් හෙවත් සමාජ උපදේශකවරයෙකුට දැනට ලංකාවේ ලබා දෙන වැටුප රුපියල් 50,000ත් රුපියල් 80,000ත් අතර වැටුපක් ඔවුන්ට ලබා ගන්නට පුළුවන්. එතකොට විදේශ රටවල මම කලින් සඳහන් කරපු ඒ වගේ රටවල් වල සාමාන්‍ය සෝෂල් කවුන්සලර් කෙනෙකුට USD AUD වලින් 4,000ක් 6,000ක් වගේ වැටුපක් ලබා ගන්නට පුළුවන්. මනෝ උපදේශක සයිකොලොජිකල් කවුන්සලර් හෙවත් මනෝ උපදේශක කියන මේ රැකියාවට මේ ෆීල්ඩ් එකට එන්න ඕන සුදුසුකම් තමා මම කලින් සඳහන් කරපු සයිකොලොජි සෝසියොලොජි ක්‍රිමිනොලොජි වැනි සමාජ විද්‍යා විෂය ක්ෂේත්‍රයට අදාළ ඕනෑම ඩිග්‍රී එකක් සමගින් ක්ලිනිකල් ට්‍රේනින් එකක් එයාට අවශ්‍ය වෙනවා ක්ලිනිකල් ට්‍රේනින් එකත් සමග පෝස්ට් ග්‍රැජුවේට් කවුන්සලින් ඩිප්ලෝමා එකක් සුසුකම් විදිහට අවශ්‍යයි. එතකොට මේ සයිකොලොජිකල් කවුන්සලර් හෙවත් මනෝ උපදේශකගේ කාර්යභාරය තමා මානසික ආබාධ වලට එහෙමත් නැතිනම් මානසික අක්‍රමකතා සරලව කිවහොත් මානසික රෝගවලට උපදේශනය ලබා දීම තමන් ළඟට පැමිණෙන සේවාලාභියාට එහෙමත් නැතිනම් ක්ලයන්ට්ගේ මානසික රෝගී තත්ත්වය හඳුනාගෙන ඒ මානසික අක්‍රමකතාවයට අදාළව උපදේශනය ලබා දීම. උදාහරණයක් විදිහට ඇන්සයිටි ඩිප්‍රෙෂන්ස් කියන OCD මේ වගේ කියන මානසික අක්‍රමතා සඳහා CBT වැනි තෙරපි මගින් උපදේශනය ලබා දීම සිදු කරනවා මෙන්න මේ කාර්යභාරය මූලික කාර්යභාරය සිදු කරන්නේ සයිකොලොජිකල් කවුන්සලර්. එතකොට මෙන්න මේ කියන සයිකොලොජිකල් කවුන්සලර් සේවාව ලබා දෙන ස්ථානේ නැත්නම් එයා ජොබ් එක කරන්නේ රෝහල් වල සෞඛ්‍ය මධ්‍යස්ථානවල. සයිකොලොජිකල් කවුන්සලර් කෙනෙකුට ලංකාවේ දැනට ලැබෙන වැටුප තමා රුපියල් 75,000ත් 1,20,000ත් අතර වැටුපක් සයිකොලොජිකල් කවුන්සලර් කෙනෙකුට ලබා ගන්නට පුළුවන්.
විදේශ වැටුප විදේශයන්හි සාමාන්‍යයෙන් සයිකොලොජිකල් කවුන්සලර් කෙනෙකුට USD වලින් USD 8,000ත් 9,000ත් විතර වගේ වැටුපක් ලබා ගන්න පුළුවන්. අපි ජපානය පිළිබඳ කතා කරනවා නම් ජපනීස් යෙන් වලින් ලක්ෂ 3ක් ජපනීස් යෙන් ලක්ෂ 5ක් අතර වැටුපක් ලැබෙනවා. මෙන්න මේ කියන මනෝ උපදේශක හෙවත් සයිකොලොජිකල් කවුන්සලර් කෙනෙකුට. මැරේජ් කවුන්සලර් හෙවත් විවාහ උපදේශක. මැරේජ් කවුන්සලර් හෙවත් විවාහ උපදේශකවරයෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමයි මම කලින් සඳහන් කරපු විදිහටම සයිකොලොජි, සෝසියොලොජි, ක්‍රිමිනොලොජි යන සමාජ විද්‍යා විෂය ගණයට අයත් වෙන ඕනෑම ඩිග්‍රී එකක් සමග උපාධියක් සමග එයාට තිබෙන්න ඕනේ ෆැමිලි කවුන්සලින් ඩිප්ලෝමා එකක් හෝ කෝසස් එකක යම්කිසි සහතික පත්‍රයක්. ඒ වගේම එයා ෆැමිලි කවුන්සලින් කෙනෙක් විදිහට ට්‍රේනින් එකක් තියෙන්න ඕනේ. ඉන්ටර්න් කෙනෙක් විදිහට කියන්නේ අපි ෆැමිලි කවුන්සලින් කරන ඒ ආයතනයක ෆැමිලි කවුන්සලර් කෙනෙක් විදිහට ස්ටුඩන්ට් ෆැමිලි කවුන්සලර් කෙනෙක් විදිහට සේවා කියන්නේ වැඩ කරලා තියෙන්න ඕනේ. තම සේවාව සපයලා තියෙන්න ඕනේ. ෆැමිලි කවුන්සලින් දැනුම ලබාගෙන තිබෙන්න ඕනේ. මෙන්න මේව තමයි විවාහ උපදේශකවරයෙකුට තිබෙන සුදුසුකම්. එතකොට විවාහ උපදේශකවරයාගේ කාර්යභාරය ජොබ් රෝල් එක තමා විවාහවන කියන්නේ ඒ විවාහයක් කියන්නේ පවුලක්. ඒ පවුල ඇතුලේ තිබෙන ගැටලු විවාහ වූ සැමියා හා බිරිඳ අතර තිබෙන විවාහයෙන් එහා විවාහය ඇතුලේ තව ඇති වෙනවා කවුද විවාහ කරියර් කවුන්සලර් හෙවත් වෘත්තීය උපදේශක. කරියර් කවුන්සලර් කෙනෙක් වෙන්න අවශ්‍ය සුදුසුකම් තමා සයිකොලොජි ඩිග්‍රී එකක් සමග හයර් ඩිප්ලෝමා. ඒ කියන්නේ පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක් තිබෙන්න ඕනේ. ඒ වගේම තමා HR පර්සනල් කවුන්සලර් හෙවත් පෞද්ගලික උපදේශකවරයා. පර්සනල් කවුන්සලර් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා සයිකොලොජි, සෝසියොලොජි ඩිග්‍රී එකක් සමගින් කවුන්සලින් ඩිප්ලෝමා එකක්. පර්සනල් කවුන්සලර්ගේ ප්‍රධාන
කාර්යභාරය තමයි පුද්ගලික ගැටලු. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙකුට පැන නගින පුද්ගලික ගැටලු යම් යම් විශ්වාස මත ඇතිවන ආතතිය බියවැනි මානසික රෝගීකාරක තත්ත්වයන් සඳහා ප්‍රතිකාර ලබා දීමයි. එතකොට මේ පර්සනල් කවුන්සලර් කෙනෙක් සේවා සපයන ස්ථාන තමයි රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතනවල ක්ලිනික්ස් ඒ වගේම තමයි අද වර්තමානයේ වන විට ලෝකයේ බොහෝ රටවල් වල විතරක් නෙමෙයි ලංකාවෙත් මේ පර්සනල් කවුන්සලර්ස්ලා ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට තම සේවාව සපයනවා. පර්සනල් කවුන්සලර් කෙනෙකුට ශ්‍රී ලංකාවේ දැනට හිමි වෙන වැටුප තමයි ලංකා මුදලෙන් ගත්තාම රුපියල් 50000ත් 1,50,000ත් අතර වැටුපක් හිමි වෙනවා. ඒ වගේම විදේශ රටවල් ගත්තාම චීනය වගේ රටක SNY කරන්සි එකෙන් පර්සනල් කවුන්සලර් කෙනෙක් ලබා ගන්න මුදල 15000ත් 25000ත් අතර වැටුපක් ලබා ගන්නවා මාසකට. ඉතින් මෙතනදී කියන්න ඕනේ පර්සනල් කවුන්සලර් කෙනෙක් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරනවා කියලා මම ඔයාලට කියවනේ. එතකොට මේ ලබා ගන්න වැටුප වෙනස් වෙනවා. එයාට ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ ක්ලයන්ට්ස්ලා දවසකට ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට එයා පර්සනල් කවුන්සලින් කරනවා ක්ලයන්ට්ස්ලා 5කට නැත්නම් 6කට වගේ. එතකොට එයාගේ මාසික වැටුප සාමාන්‍ය පර්සනල් කවුන්සලර් කෙනෙකුට වඩා ඒ කියන්නේ ක්ලිනික් එකක වැඩ කරන පර්සනල් කවුන්සලර් කෙනෙකුට වඩා ෆ්‍රීලාන්සර් කෙනෙකුට වැඩිපුර මුදල් උපයන්න පුළුවන් ෆ්‍රීලාන්සින් විදිහට කරන පර්සනල් කවුන්සලර් කෙනෙක් විදිහට තමන්ගේ ජොබ් රෝල් එක කරන පර්සනල් කවුන්සලර් කෙනෙකුට. පේරන්ටල් කවුන්සලර් හෙවත් දෙමව්පිය උපදේශක. පේරන්ටල් කවුන්සලර් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමයි සයිකොලොජි හෝ සෝසියොලොජි ඩිග්‍රී එකක්, early childhood ඩිප්ලෝමාවක් හෝ ඩිග්‍රියක් හෝ ඒ ආශ්‍රිත එහෙම නැත්නම් සර්ටිෆිකේට් එකක්. ඒ වගේම කවුන්සලින් ඩිප්ලෝමා එකක්. පේරන්ටල් කවුන්සලර් කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය තමයි අසාමාන්‍ය චර්යාවක් සහිත ළමුන්ගේ දෙමව්පියන් වෙත එම දරුවන් සමග සාමකාමීව ජීවත් වන ආකාරය පිළිබඳව උපදෙස් ලබා දෙනවා. ඊටම සරලව පවසනවා නම් අසාමාන්‍ය බිහේවියර් එකක් තිබෙන. එහෙම නැත්නම් අසාමාන්‍ය චර්යාවක් තිබෙන දරුවන් සමග ජීවත් වෙන දෙමව්පියන් බෙහෙවින්ම පීඩාකාරීව දැඩි ආතතියකින් තමයි ජීවත් වෙන්නේ. ඇයි ඒ දරුවන්ගේ ජීවිතේට මොකක් හරි හානියක් සිදු වෙයිද? ඒ වගේම තමයි දරුවන්ගේ චර්යාව නිසා සමාජයෙන් යම්කිසි දෝෂාරෝපණය අහන්න වෙයිද? මේ දරුවගේ අධ්‍යාපනය කොහොමද ලබා දෙන්නේ? මේ දරුවා වැඩිහිටි වියටපත් වුණාම කොහොමද සමාජගත කරන්නේ? මේ වගේ දැඩි ප්‍රශ්න තිබෙනවා සාමාන්‍ය චර්යාවක් සහිත දරුවන් සිටින දෙමව්පියන්ට. ඉතින් මෙන්න මේ වගේ අසාමාන්‍ය චර්යාවක් සහිත දරුවන් සිටින දෙමව්පියන් හට ඒ දරුවන් සමග කොහොමද සාමකාමීව ජීවත් වෙන්නේ? ඒ දරුවන් තුල තිබෙන චර්යාවන් නිසලෙස හඳුනාගන්නේ කොහොමද කියලා දෙමව්පියන්ට අවශ්‍ය උපදෙස් ලබා දීම ප්‍රධාන කාර්යභාරයක් වෙනවා මෙන්න මේ කියන පේරන්ටල් කවුන්සලර්ස්ලාගේ. එතකොට පේරන්ටල් කවුන්සලර්ස්ලා තම සේවාව ලබා දෙන ස්ථාන තමයි අපිට බෙහෙවින්ම සමීපතම ස්ථානයක් තමයි පාසල්. එතකොට පේරන්ටල් කවුන්සලර්ස්ලා තම සේවාව ලබා දෙන සේවා ස්ථාන තමයි පාසල් වගේම රාජ්‍ය නොවන ආයතන අපි කියනවා NGO ආයතනවල මේ පේරන්ටල්ස් කවුන්සලර්ස්ලා අද වෙන විට බහුලව දැක ගන්නට පුළුවන්. පේරන්ටල් කවුන්සලර් කෙනෙකුට ශ්‍රී ලංකාවේ ලබා දෙන වැටුප රුපියල් 40000ත් 80000ත් අතර වැටුපක් ලබා දෙනවා. එතකොට පේරන්ටල් කවුන්සලර් කෙනෙකුට විදේශ රටවල් වල ලැබෙන වැටුප AUD කියන මුදල් ඒකකයෙන් මාසකට ලැබෙන වැටුප 3500ත් 5500ත් අතර ඉතාමත් ඉහළ වැටුපක් ලබා දෙනවා. Addiction counselor. Addiction counselor හෙවත් මත්ද්‍රව්‍ය උපදේශකවරයා. Addiction counselor කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමයි psychology හෝ sociology degree එකක් සමගින් counseling diploma එකක් සමගින් ඒ වගේම drug therapy සම්බන්ධ දැනුමක් අවශ්‍ය වෙනවා. Addiction counselor කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය තමයි මත්ද්‍රව්‍ය මද්‍යසාර ඒ වගේම ඩිජිටල් තාක්ෂණයට ඇබ්බැහි වූවන් සඳහා උපදේශනය ලබා දීම තමයි ඇඩික්ෂන් කවුන්සලර් කෙනෙකුගේ ප්‍රධාන කාර්යභාරය වෙන්නේ. ඇඩික්ෂන් කවුන්සලර්ස්ලා සේවාව ලබා දෙන සේවා ස්ථාන තමයි
rehabilitation centers ඒ කියන්නේ පුනරුත්ථාපන ආයතනවල ඉතාමත් බහුල ලෙස addiction counsellorsලා තම සේවාව ලබා දෙනවා. addiction counselor කෙනෙකුට අද වන විට ලංකාවේ ලබා දෙන මාසික වැටුප රුපියල් 60000ත් 110000ත් අතර වැටුපක් ලබා දෙනවා. addiction counselor කෙනෙකුට සාමාන්‍ය විදේශ රටවල් වල ලබා දෙන වැටුප USD කියන මුදල් ඒකකයෙන් මාසකට 3500ත් 5500ත් වගේ වැටුපක් ලබා දෙනවා. group counselor හෙවත් කණ්ඩායම් උපදේශක. group counselor කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා psychology හෝ sociology degree එකක් සමගින් group therapy certification එකක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒ වගේම counseling diploma එකක් තිබිය යුතුයි. group counselor කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය තමා කණ්ඩායම් වල සිටින කියන්නේ විවිධ කණ්ඩායම් විවිධ මානසික රෝගවලට ගොදුරු වුණ විවිධ කණ්ඩායම් වලට ඒ කණ්ඩායම් අතර විශ්වාසය ගොඩනගමින් ඒ කණ්ඩායම් අතර තිබෙන ඒ පුද්ගලයන්ට තිබෙන ගැටුම් निराකරණය කරමින් සමාජයට කියන්නේ සමාජය තුළ බීතියකින් තොරව මේ පුද්ගලයන් කොහොමද සමාජයට ඇතුළත් වෙන්නේ ඒ සමාජය සමග ගැටෙන්නේ කොහොමද කියලා උපදේශනය ලබා දීම තමයි මේ group counselor කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය වෙන්නේ. නිදසුනක් විදිහට මම ඔයාලට මෙහෙම පැහැදිලි කරලා දෙන්නම්. අපි හිතමුකෝ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණ කණ්ඩායමක් සහ විභාග ආතතියෙන් පෙළෙන කණ්ඩායමක් ඉන්නවා පාසල් යන ළමුන්. අපි ගමු A level ළමුන් ඉන්නවා විභාග ආතතිය සඳහා ආතතියෙන් පෙළෙන ළමුන් පිරිසක්. ඒ වගේම A level විභාගය සඳහා ආතතියෙන් පෙළෙන ළමුන් පිරිසක්. අනිත් කණ්ඩායම සඳහා මත්ද්‍රව්‍ය වලට අධික ලෙස ඇබ්බැහි වුණ කණ්ඩායමක්. එතකොට මේ කණ්ඩායම අපිට එකක් විදිහට ගන්න බෑ. ඇයි මේ කණ්ඩායම් දෙකක්. ඒ මොකද ඔවුන්ට තිබෙන ප්‍රශ්න දෙකක්. එතකොට මේ කණ්ඩායම් දෙක දෙවිදිහකට තමයි අපි මේ කණ්ඩායම් දෙක දකින්නේ. එතකොට ඒ කණ්ඩායම් දෙකට කවුන්සලර් උපදේශනය ලබා දෙන්නේ දෙආකාරයකට. බීතිකාව සම්බන්ධව ඉන්නවා නම් ස්පෙෂලිස්ට් කෙනෙක් ඒ හා සම්බන්ධ කවුන්සලර් කෙනෙක්. එතකොට ඒ කවුන්සලර් තමයි ඒ පාසල් ළමුන්ට ඇතිවෙන අධ්‍යාපන බීතිකාව අපි කියනවා එක්සෑම් ෆෝබියාව සඳහා අවශ්‍ය උපදේශනය ලබා දෙනවා. එතකොට ඩ්‍රග්ස් කවුන්සලර් කෙනෙක් කියන්නේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණ පුනරුත්ථාපන ආයතනවල සේවාව ලබා දෙන කවුන්සලර්ස්ලා ඉන්නවා ඇඩික්ෂන් කවුන්සලර්ස්ලා. එතකොට ඇඩික්ෂන් කවුන්සලර්ස්ලා ඉන්නවා ගෲප් කවුන්සලින් විතරක් කරනවා මත්ද්‍රව්‍ය උපදේශනය සඳහා ඇබ්බැහි වුණ කණ්ඩායම් තෝරාගෙන ඒ කණ්ඩායම් වලට උපදේශනය ලබා දෙන. මෙන්න මේ අයට අපි කියනවා ගෲප් කවුන්සලර්ස්ලා කියලා. මම හිතනවා ඔබට ගෲප් කවුන්සලර් කියන ඒ ජොබ් රෝල් එක ගැන ඉතාමත් සරල අවබෝධයක් දැන් ලැබෙන්න ඇති කියලා. ගෲප් කවුන්සලර් කෙනෙකුට ලංකාවේ දැනට ලැබෙන මාසික වැටුම රුපියල් 45000ත් රුපියල් 90000ත් අතර වැටුපක් ලැබෙනවා. ඒ වගේම තමයි විදේශ රටවල වැටුප ගත්තාම ගෲප් කවුන්සලර් කෙනෙකුට සාමාන්‍යයෙන් ජපානය වගේ රටක මාසයකට 250000ත් ලක්ෂ 4කටත් වඩා අධික විශාල වැටුපක් ලබා ගන්න පුළුවන් මේ කණ්ඩායම් මනෝපදේශකවරයෙකුට. එතකොට මේ කණ්ඩායම් මනෝපදේශකවරයා සේවාව ලබා දෙන සේවා ස්ථාන තමයි අපිට දැක ගන්න පුළුවන් NGO ආයතනවල. ඒ වගේම තමයි youth programs පවත්වන යම් ආයතනවල මේ group counsellorsලා තමන්ගේ සේවාව ලබා දෙනවා. ඕගනයිසේෂනල් කවුන්සලර් හෙවත් සංවිධානාත්මක මනෝපදේශකවරයා. ඕගනයිසේෂනල් කවුන්සලර් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමයි සයිකොලොජි හෝ සෝෂියොලොජි ඩිග්‍රී එකක් සමගින් ඕගනයිසේෂනල් සයිකොලොජි ෆීල්ඩ් එකට අදාළ ඩිග්‍රී එකක්, එහෙමත් නැතිනම් ඩිප්ලෝමාවක්, එහෙමත් නැතිනම් සර්ටිෆිකේට් කෝස් එකක් සමගින් ඒ අදාළ දැනුම, ඒ වගේම කවුන්සලින් ඩිප්ලෝමා එකක්. ඕගනයිසේෂනල් කවුන්සලර් කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය තමයි යම්කිසි ආයතනයක සේවාව ලබා දෙන, ඒ කියන්නේ සේවාදායකයින්ගේ ආතතිය සහ ප්‍රොඩක්ටිවිටි බැලන්ස් බර්න්අවුට් සඳහා අවශ්‍ය උපදෙස් ලබා දීම. ඕගනයිසේෂනල් කවුන්සලර් තම සේවාව ලබා දෙන සේවා ස්ථාන තමයි රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතන. අපි කියනවා කම්පැනිස් වල. ඒ වගේම ඒ විශාල ලෙස ආදායම් ලබන
HR කම්පැනිස් වල HR ඩිපාර්ට්මන්ට් වල ඕගනයිසේෂනල් කවුන්සලර්ස්ලා තම සේවාව ලබා දෙනවා. උදාහරණයක් විදිහට මම තවත් සරල පැහැදිලි කිරීමක් ඔයාලට ලබා දෙන්නම්. ගාමන්ට් ඉන්ඩස්ට්‍රීස් වල දැන් ගාමන්ට් ෆීල්ඩ් ගත්තාම ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ තියෙනවා විවිධ ක්ෂේත්‍ර. ඒ කියන්නේ එක එක නිපැයුම් නිෂ්පාදනය කරනවා. එතකොට ඒ තියෙන විවිධ ක්ෂේත්‍ර වලට අදාළ ඒ විවිධ ක්ෂේත්‍ර වල කියන්නේ එක කම්පැනිස් වල මේ ඕගනයිසේෂනල් කවුන්සලර්ස්ලා තම සේවාව ලබා දෙනවා. ඒ වගේම තමා රාජ්‍ය නොවන සහ රාජ්‍ය ආයතන සහ රාජ්‍ය නොවන ආයතනවල HR ඩිපාර්ට්මන්ට් එකේ ඕගනයිසේෂනල් කවුන්සලර්ස්ලා ඒ ආයතනයේ සේවා ලාභින උදෙසා වගේම ආයතනයේ ප්‍රගතිය උදෙසා තමන්ගේ සේවාව සපයනු ලබනවා. ලංකාව විතරක් නෙමෙයි ලෝකයේ සෑම රටකම ගත්තාම ඕගනයිසේෂනල් කවුන්සලර් කෙනෙකුට ඉතා විශාල ගැටුමක් හිමි වෙනවා එයාගේ අධ්‍යාපන සුසුකම් සහ වෘත්තීය සුසුකම් මත. ශ්‍රී ලංකාවේ ඕගනයිසේෂනල් කවුන්සලර් කෙනෙකුට ලැබෙන වැටුප මාසික වැටුප රුපියල් 80,000 ලක්ෂ 2ක් අතර වැටුපක් ලැබෙනවා. එතකොට විදේශ රටවල ගත්තාම පොදුවේ ගත්තාම ඕගනයිසේෂනල් කවුන්සලර් කෙනෙකුට ලැබෙන වැටුප GBP කියන මුදල් ඒකකයෙන් මාසිකව ලැබෙනවා 3,500ත් 6,000ත් අතර වැටුපක්. එඩියුකේෂනල් සයිකොලොජිස්ට් හෙවත් අධ්‍යාපන මනෝවිද්‍යාඥවරයා. එඩියුකේෂනල් සයිකොලොජිස්ට් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා එයා සයිකොලොජි ඩිග්‍රී එකත් එක්ක අනිවාර්යයෙන්ම සයිකොලොජි මාස්ටර් සයිකොලොජි කියන සබ්ජෙක්ට් එකට අදාළ මාස්ටර් ඩිග්‍රී එකක් කරලා තිබෙන්න ඕනේ. එතකොට අධ්‍යාපන මනෝවිද්‍යාඥයාගේ ප්‍රධාන කාර්යභාරය තමා සිසුන්ගේ ඉගෙනුම් අපහසුතා සහ ඒ කියන්නේ සිසුන්ට තිබෙන විවිධ ඉගෙනුම් අපහසුතා. උදාහරණයක් ලෙස කියනවා නම් AHD LD ඇසෙස්මන්ට් කරනවා සහ එම විවිධ ඉගෙනීමේ අපහසුතා තියෙන සිසුන්ට සපෝට් එකක් ලබා දෙනවා එයාලගේ ඒ අධ්‍යාපන ගමන සාර්ථක කරගන්න. අධ්‍යාපන මනෝවිද්‍යාඥයින් වැඩ කරන තමන්ගේ සේවාව ලබා දෙන ස්ථාන තමා අධ්‍යාපන අමාත්‍යංශ කලාප කාර්යාලවල මේ එඩියුකේෂනල් සයිකොලොජිස්ට්ලා තමන්ගේ සේවාව ලබා දෙනවා. ලංකාවේ එඩියුකේෂනල් සයිකොලොජිස්ට් කෙනෙකුට ලබා දෙන වැටුප ලක්ෂයක හමාරත් අතර වැටුපක් අධ්‍යාපන මනෝවිද්‍යාඥයෙක් මාසිකව ලබා ගන්නවා. එතකොට විදේශ රටවල අධ්‍යාපන මනෝවිද්‍යාඥයෙකුට ලබා දෙන වැටුප USD සහ AUD කියන මුදල් එකක වලින් ගත්තහම 4,500ත් 6,500ත් අතර වගේ වෙනවා. ක්ලිනිකල් සයිකොලොජිස්ට් හෙවත් වෛද්‍ය මනෝවිද්‍යාඥවරයා. ක්ලිනිකල් සයිකොලොජිස්ට් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා එයා අනිවාර්යයෙන්ම ක්ලිනිකල් සයිකොලොජි මාස්ටර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ. ඒ මාස්ටර් ඩිග්‍රී එකත් සමග එයාට ලයිසන් එකක් අරන් තියෙන්න ඕනේ ක්ලිනිකල් සයිකොලොජිස්ට් කෙනෙක් විදිහට ඒ රටේ ලබා දෙන ලයිසන් එක අනිවාර්යයෙන්ම ලබා ගන්න ඕනේ. එතකොට මම වෛද්‍ය මනෝවිද්‍යාඥවරයාගේ සේවාව තමා කාර්යභාරය තමා අධිමනෝ විකාරයන් කියන්නේ ශ්‍රිසොෆීනියා ත්‍රූමා සඳහා අධිමානසික රෝග සඳහා සයිකෝതെරපි ලබා දීම තමා ක්ලිනිකල් සයිකොලොජිස්ට්ගේ ප්‍රධාන කාර්යභාරය වෙන්නේ. ක්ලිනිකල් සයිකොලොජිස්ට් කෙනෙක් ගත්තාම ක්ලිනිකල් සයිකොලොජිස්ට් සේවාව ලබා දෙන ස්ථාන තමා රෝහල් ඒ වගේම තමා ප්‍රයිවට් ඇන්ඩ් ගවර්න්මන්ට් ක්ලිනික් වල මේ වෛද්‍ය මනෝවිද්‍යාඥයින් තමන්ගේ සේවාව ලබා දෙනවා. එතකොට ක්ලිනිකල් සයිකොලොජිස්ට් කෙනෙක්ගේ වැටුප ලංකාවේ සාමාන්‍යයෙන් වැටුප රුපියල් 1,50,000ත් රුපියල් ලක්ෂ 2ක් අතර වැටුපක් ලබා ගන්නවා මාසිකව වෛද්‍ය මනෝවිද්‍යාඥවරයෙක්. ලෝකයේ වෙනත් රටවල් වලට ගියාම USD AUD කියන මුදල් ඒකක වලින් වෛද්‍ය මනෝවිද්‍යාඥයෙකුට ලැබෙන මාසික වැටුප USD AUD මුදල් ඒකක වලින් 6,000ක් 7,000ත් අතර මුදල් ප්‍රමාණයක් මාසිකව ලැබෙනවා මේ ක්ලිනිකල් සයිකොලොජිස්ට් කෙනෙකුට. කරියර් කවුන්සලර් හෙවත් වෘත්තීය උපදේශක. කරියර් කවුන්සලර් කෙනෙක් වෙන්න අවශ්‍ය සුදුසුකම් තමා
සයිකොලොජි ඩිග්‍රී එකක් සමග හයර් ඩිප්ලෝමා, ඒ කියන්නේ පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක් තිබෙන්න ඕනේ. ඒ වගේම තමයි HR ඔන්ලයින් තෙරපිස්ට් හෙවත් අන්තර්ජාල උපදේශක. ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙක් වීමට අවශ්‍ය සුදුසුකම් තමා අනිවාර්යෙන්ම කවුන්සලින් ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ. ඒ වගේම කවුන්සලින් පෝස්ට් ග්‍රැජුවේට් හෝ කවුන්සලින් හයර් ඩිප්ලෝමා කෝස් කවුන්සලින් සර්ටිෆිකේට් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ICT ස්කිල්ස් එක අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. අන්තර්ජාල උපදේශකවරයෙක්ගේ ප්‍රධාන කාර්යභාරය, එතකොට ඒ උපදේශකවරයා මොකක්ද කරන්න කියනවා නම් සරලව Zoom, Skype හෝ වෙනත් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක් භාවිතා කරලා ඔන්ලයින් සෙෂන් මගින් තෙරපි ප්ලෑන් සහ එයාලට ඒ කියන්නේ තමන්ගේ සේවාලාභියට අදාළ යම්කිසි මානසික රෝගී තත්ත්වයකින් පෙළෙන සේවාලාභියට අදාළව සපෝට් එක ලබා දෙනවා ඔන්ලයින් සෙෂන්ස් හරහා. එතකොට මේ ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙක් සාමාන්‍යයෙන් එයාලට වැඩ කරන්න කියලා විශේෂ ආයතන නැහැ. ඉතින් එයාලට රිමෝට් ෆ්‍රීලාන්සර් කෙනෙක්, රිමෝට් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ගොඩක්ම හෝම් බේස්ඩ් තමා මෙම ඔන්ලයින් තෙරපිස්ට් වැඩ කරන්නේ. කියන්නේ තමන්ගේ ගෙදර ඉඳලා, තමන්ගේ පහසු ස්ථානයක ඉඳලා, නිදහස් පරිසරයක ඉඳලා ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙකුට තමන්ගේ සේවාව ලබා දෙන්නට පුළුවන්. ලංකාවේ ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙකුට ලබා දෙන මාසික වැටුප, සාමාන්‍යයෙන් ලබා ගන්න මාසික වැටුප රුපියල් ලක්ෂයට වඩා වැඩි. රුපියල් ලක්ෂ දෙක ඒ සෙෂන් යන විදිහට අන්තර්ජාල උපදේශකවරයෙක් ලබා ගන්න වැටුප ලක්ෂ දෙකත් අතර වැටුපක් ලබා ගන්නවා සාමාන්‍යයෙන් මාසිකව ලංකාවේ ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙක්. වෙනත් රටවල් වල, කියන්නේ වෙනත් විදේශ රටවල් වල ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙක් ලබා ගන්න මාසික වැටුප USD සහ AUD කියන මුදල් ඒකක වලින් 3000ත් 8000ත් අතර වැටුපක් ලබා ගන්නවා ඔන්ලයින් තෙරපිස්ට් කෙනෙක්. මේ වීඩියෝ එක මුල ඉඳලා අවසානය දක්වා බලපු කෙනෙකුට ඉතාමත් සරලව පැහැදිලි අවබෝධයක් ලැබෙනවා මනෝවිද්‍යාව ශාස්ත්‍ර කියන්නේ මොකක්ද? එහෙමත් නැතිනම් කවුන්සලර් කෙනෙකුට තිබෙන ජොබ් මොනවද? කවුන්සලර්ට තිබෙන ඒ ජොබ් වලට, ඒ කියන්නේ කවුන්සලින් ජොබ්ස් වලට අවශ්‍ය සුදුසුකම් මොනවද? එතකොට ඒ ශාස්ත්‍ර වලට අදාළ කවුන්සලර්ස්ලා වැඩ කරන්නේ කොහෙද? සේවාව ලබා දෙන්නේ කොහෙද? වගේම අපිට අත්‍යවශ්‍යම දේ තමයි ඒ අදාළ ශාස්ත්‍රයේ කවුන්සලර්ට ලබා දෙන මාසික වැටුප කොහොමද? ලංකාවේ වගේම වෙනත් විදේශ රටවල් වල ලබා දෙන මාසික වැටුප කොහොමද කියලා ඔන්න ඔබට දැන් අවබෝධයක් ලැබෙන්නේ නැති. මම මුලින් සඳහන් කරා වගේම මනෝවිද්‍යාවේ ශාස්ත්‍ර ගත්තාම ඒ ශාස්ත්‍රවලට අදාළව කියන්නේ ප්‍රධාන ශාස්ත්‍ර උපකොටස් ගණනාවකට බෙදලා ගිහිලා තිබෙනවා. එතකොට අද වන විට කවුන්සලින් ජොබ්ස් 30කට වඩා ආසන්න ප්‍රමාණයක් තිබෙනවා. මම ඉතාමත් කියන්නේ ප්‍රසිද්ධ වගේම සීමිත ප්‍රමාණයක් තමයි අද ඔබත් සමග සාකච්ඡා කරේ. ඉතින් මේකටත් වඩා තව බ්‍රාන්චස් තියෙනවා. ඒ කියන්නේ ෆීල්ඩ් තියෙනවා සයිකොලොජි වල.
ඔයා මේ වීඩියෝ එක අහන ඔයා මේ වෙනකොට සයිකොලොජි ඩිග්‍රී එකක් හදාරමින් නම් ඉන්නේ. එහෙමත් නැතිනම් A level ලියන ගමන් නම් ඉන්නේ මම කවදා හරි දවසකම සයිකොලොජිස්ට් කෙනෙක් එහෙමත් නැත්නම් කවුන්සලර් කෙනෙක් වෙනවා කියලා හිම දකින කෙනෙක් නම් නැතිනම් ඩිප්ලෝමා එකක් කරලා තමන්ගේ කවුන්සලින් හීනයට යන්න පාර සකස් කරගෙන ඉන්න කෙනෙක් නම් ඔන්න ඒ අයට මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි මම ඔයාලට තවත් පුංචි දෙයක් කියන්නම්. මේ කවුන්සලින් කියන ෆීල්ඩ් එක හැමදාමත් අප්ඩේට් වෙනවා. ඒකට හේතුව තමයි අපි මේ කවුන්සලර් හැම මොහොතකම වැඩ කරන්නේ කියන්නේ තමන් ළඟට එන සේවාලාභියා. ඒ කියන්නේ මිනිසෙකුගේ මානසික සිතුවිලි සමගයි. එතකොට ගෝලීකරණය සමග ඒ කියන්නේ ලෝකය දිනින් දින වෙනස් වෙනවා. සමාජ පසුබිම දිනින් දින වෙනස් වෙනවා. එතකොට මිනිසුන්ගේ එදිනෙදා ඇතිවෙන ගැටලු සහ ඒ ගැටලු වලට මුහුණ දෙන විදිහ දැන් අපි හිතමු සති දෙකකට කලින් හිටපු මිනිස්සෙක් මුහුණ දෙන ගැටලුවකුත් අද දිනේදී මිනිස්සෙක් මුහුණ දෙන ගැටලුවකුත් දෙවිදිහක්. එතකොට එයාගේ පසුබිම දෙආකාරයි. ඇයි අර මිනිසා මේ ගැටලුවට මුහුණ දුන්නේ සති දෙකකට කලින්. එතකොට එයාගේ මුහුණ දෙනකොට තිබ්බ සමාජ පසුබිම සහ රටේ තත්ත්වය නෙමෙයි අද වෙනකොට තියෙන්නේ. අන්න ඒ නිසා මේ කවුන්සලින් ජොබ් රෝල් එකක් දවසින් දවස අප්ඩේට් වෙනවා. එතකොට දවසින් දවස අප්ඩේට් වෙනවා කිව්වේ දැනුම අවශ්‍ය වෙනවා. කවුන්සලර් කෙනෙක් ඉගෙනගෙන ඉවරයි කියලා නතර වෙන්නේ නැහැ. තව තව දැනුම සොයාගෙන යනවා. ඒ වගේම තමයි කවුන්සලින් කියන ෆීල්ඩ් එකේ මේ කවුන්සලර් තවත් අන්තර් සම්බන්ධතා පවත්වන වෘත්තීන් තිබෙනවා. ඉතින් මම ඒ වෘත්තීන් මොනවද කියලා ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකෙන් පස්සේ ඊළඟට මම ඔයාලට කියන වීඩියෝ එක තමයි තවත් ප්‍රශ්නයක් මගෙන් අහලා තිබ්බා. කොහොමද මේ ශ්‍රේෂ්ඨ පුහුණුව ලබා ගන්නෙ? ඒ වගේම තමයි ගොඩක් අය දන්නේ නැහැ මේ කවුන්සලර් කෙනෙක් වෙන්න කලින් මේ ලබා ගන්න ශ්‍රේෂ්ඨ පුහුණුව කියන්නේ මොකක්ද? එහෙමත් නැතිනම් ශිෂ්‍ය පුහුණු මනෝ උපදේශකවරයෙක් කියන්නේ කවුද කියලා. ඉතින් මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර අරගෙන අපි කොහොමද ශ්‍රේෂ්ඨ පුහුණුව ලබා ගන්නේ කවුන්සලර්ව කියනවා නම් කවුන්සලර් කෙනෙක් වෙන්න කලින් අපි ඉගෙන ගන්නකොට උදාහරණයක් විදිහට හිතමුකෝ දැන් ඔබ සයිකොලොජි ඩිග්‍රී එකක් හදාරමින් නම් ඉන්නේ එහෙම නැත්නම් ඩිප්ලෝමා එකක් හදාරමින් නම් ඉන්නේ ඒ කාලය ඇතුළතදී කොහොමද මම අදාළ මේ ජොබ් ෆීල්ඩ් එකට දැන් ඔන්න ඔයාලගේ ඔළුවේ තියෙනවා මේ වගේ කවුන්සලින් ජොබ්ස් තියෙන. එතකොට කෙනෙක් කැමති නම් ස්කූල් කවුන්සලර් කෙනෙක් වෙන්න. කොහොමද මේ ස්කූල් කවුන්සලර් කෙනෙක්ට අදාළ දැනුම ලබා ගන්න? අන්න ඒ ලබා ගන්න දැනුමට අපි කියනවා ශ්‍රේෂ්ඨ පුහුණු දැනුම කියලා. ඉතින් මේ ශ්‍රේෂ්ඨ පුහුණු දැනුම ලබා ගන්න කොහොමද? ඒ ශ්‍රේෂ්ඨ පුහුණු දැනුමේ තිබෙන වැදගත්කම මොනවද කියලා ඉතාමත් පුළුල් වීඩියෝ එකක් ගැඹුරින් විග්‍රහ කරන වීඩියෝ එකක් මම ඔයාලට ඉදිරි සතිවලදී ගෙන එන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගේ පෞද්ගලික පුංචි රහසක් මම ඔයාලට කියන්නම්. මේක සාමාන්‍යයෙන් අපිට මගේ කැම්පස් එකේ පේරාදෙනිය මට මගේ කියන්නේ සයිකොලොජි ඩිපාර්ට්මන්ට් එකේ ලෙක්චර්ස්ලා ප්‍රොෆෙසර්ස්ලා කියලා තියෙනවා වගේම ඒ වගේම තමයි මම කවුන්සලින් ඩිප්ලෝමා එක කරපු ආයතනයත් මට මේ පිළිබඳව කියලා තියෙනවා ලෙක්චර්ස්ලා ඒ වගේම මම දැනට ඉන්නේ ජපානයේ. ඉතින් මම පෞද්ගලිකව මගේ ඒම් එක කියලා මම හඳුනන මෙහි ඉන්න ගුරුවරුත් ඒ කියන්නේ ලෙක්චර්ස්ලා මට කියලා කියපු දෙයක් තමයි අපි කවුන්සලින් ෆීල්ඩ් එකට යනකොට යන්න කලින් අපි හැම මොහොතකදම කතා කරන්නේ මිනිසුන්ගේ මානසික සිතුවිලි සමග ගනුදෙනු කරන්නේ. එතකොට අපිට අනිවාර්යයෙන්ම පුහුණුවක් අවශ්‍යයි. ඒ පුහුණුව සාමාන්‍යයෙන් සලකන්නේ කියන්නේ ඔයාලා ජොබ් ඉන්ටර්විව් එකකට වගේ යනවා නම් සලකා බලනවා අවම ඒ කියන්නේ පැය 500කටත් වඩා වැඩි අවම 500ක්වත් තියෙන්න ඕනේ ශ්‍රේෂ්ඨ පුහුණුව ලබාගෙන. ඉතින් මේ ශ්‍රේෂ්ඨ පුහුණුව පැය 500කටත් වඩා තියෙනවා නම් ඔයා සාර්ථකයි කියලා ඒ ඉන්ටර්විව් එකේදී ඒ ජජ් බෝඩ් එක තීරණය කරනවා. ඒකට හේතුව තමයි ඒ අදාළ ශාස්ත්‍රීය පිළිබඳ න්‍යායාත්මක කරුණුත් එක්කලා ඒ කියන්නේ ප්‍රායෝගික දැනුම ඔබ සතුව තිබෙනවා කියන්නේ පැය 500කට වඩා ඔබ ට්‍රේනින් වෙලා තිබෙනවා නම් යම්කිසි ආයතනයක කවුන්සලර් කෙනෙක් විදිහට ඔබ සතුව න්‍යායාත්මක සහ ප්‍රායෝගික දැනුම ඉතාමත් ගැඹුරින් තිබෙනවා කියලා විශ්වාස කරනවා. ඉතින් ඒ වගේම තමයි කවුන්සලර් කෙනෙක් විදිහට ලංකාවේ අධ්‍යාපනය හදාරලා ශේෂ්ඨ පුහුණුවීම අරගෙන උසස් අධ්‍යාපනයට ඒ කියන්නේ තමන්ගේ BA ඩිග්‍රී එක ඉවර වෙලා අන්ඩර් ග්‍රැජුවේට් වෙලා ඉවර වෙලා ග්‍රැජුවේට් වෙලා ඊට පස්සේ මාස්ටර්ස් වලට PhD වලට තමන් ගිහින් රටට නේද තමන් ආස රටට ගිහිල්ලා ඉගෙනගෙන
ඒ රටේ කවුන්සලර් කෙනෙක් වෙන්න හිතාගෙන ඉන්නවනම් නැත්නම් ඉගෙනගෙන නැවත ලංකාවට ඇවිල්ලා තමන් අදාළ ෆීල්ඩ් එකේ කවුන්සලර් කෙනෙක් වෙන්න හිතාගෙන ඉන්නවනම් ඒ අයට මම හිතනවා මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙනවා කියලා. ඉතින් අන්න ඒ වගේ අධ්‍යාපනය මග නතර කරන්නේ නැතුව හරියට මම වගේ අධ්‍යාපනය පසුපස හඹාගෙන යන අයටත් තවත් මම පුංචි රහසක් කියන්නම්. මම දැනට මගේ මාස්ටර් ඩිග්‍රී එක මම ජපානයේ ඉන්නේ. මම දැනට මගේ මාස්ටර් ඩිග්‍රී එක ජපානයේ තමයි කරන්නේ. එතකොට මම මේ කවුන්සලින් කියන ෆීල්ඩ් එක ලංකාවට අමතරව ඉතාමත් ගැඹුරින් අධ්‍යයනය කරපු රටක් තමයි ජපානය. එතකොට ජපානයේ කවුන්සලර් කෙනෙකුට සාමාන්‍යයෙන් මම අස ෆීල්ඩ් එකක් මම ඔයාලට කියන්න ලොකුවට විස්තර කරන්නේ නැහැ මගේ හීනේ ගැන. කරියර් කවුන්සලර් කෙනෙක් මම ආසයි ෆීල්ඩ් එකට කරියර් කවුන්සලර් කෙනෙකුට සාමාන්‍යයෙන් මාසෙකට ජපානයේ ගෙවනවා ලක්ෂ 10කට වඩා එහා පඩියක්. ලක්ෂ 8ත් 10කට වඩා. සාමාන්‍ය සුසුකම් විදිහට ඒ කියන්නේ තියෙන්න ඕනේ මාස්ටර් ඩිග්‍රී එකක් සයිකොලොජි බැචලර් ඔෆ් ඩිග්‍රී එක සයිකොලොජි වෙන්න ඕනේ. තමන්ට BA සයිකොලොජි ඩිග්‍රී එකක් ඒ වගේම තමයි මාස්ටර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ. මාස්ටර් ඩිග්‍රී එක කරියර් කවුන්සලින් නැත්නම් බිස්නස් පැත්තට වගේ තියෙනවා නම් තවත් හොඳයි. ඊට අමතරව තමන්ගේ හෝම් කන්ට්‍රි එකේ තමන් ඒ කියන්නේ ශිෂ්‍ය පුහුණු උපදේශකවරයෙක් විදිහට පැය 500ට වඩා වැඩි ශ්‍රේෂ්ඨ පුහුණුවක් ලබාගෙන තිබෙන්න ඕනේ. ඒ වගේම අවුරුද්දකට වඩා වැඩි කවුන්සලින් ඩිප්ලෝමාවත් එක්ක කවුන්සලර් කෙනෙක් විදිහට ලංකාවේ වැඩ කරලා තියෙන්න ඕනේ. එතකොට ඒ වගේම තමයි කරියර් කවුන්සලර් කෙනෙක් වෙනවා නම් තියෙනවා අන්තර්ජාතිකය කියන්නේ ලෝකයේ හැම රටක්ම පිළිගන්න සර්ටිෆිකේට් කෝස් එකක්. එතකොට සර්ටිෆිකේට් කෝස් එකත් අනිවාර්යයෙන්ම කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔය විදිහට තියෙනවා සුසුකම් කිහිපයක්ම. මම දැන් මේ ඔක්කොම කියන්නේ නැහැ මොකද මේ වීඩියෝ එක සමහර බලන අයට ඒ පිළිබඳ දැනුමක් නැති වෙන්න පුළුවන්. එතකොට පොඩි කුතුහලයක් ඇති වෙනවනේ නේද? ඒ නිසා මම සරලව පැහැදිලි කරලා කියන්නම්. එතකොට මම කලින් කිව්ව මෙන්න මේ සුසුකම් සහිතව ජපානය තුල කෙනෙක් කරියර් කවුන්සලින් කියන වෘත්තීය මනෝපදේශකවරයෙක් බවට පත් වෙනවා නම් ඉහළ ගණයේ වැටුපක් ඔබට ලබා ගන්නට පුළුවන්. ඒ වගේම තමයි පාසල් වල ජපානයේ විතරක් නෙවෙයි ලෝකයේ ඕනෑම රටක පාසල් වලට ඒ කියන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ලෝකයේ ඕනෑම රටක පාසල් වලට හොය යම්කිසි ආයතන වලට ගිහිල්ලා ඉවර වෙලා වෘත්තීය පුහුණු උපදේශකවරයෙක් විදිහට මොටිවේෂන් ස්පීකර් කෙනෙක් විදිහට වැඩ කරන්නත් අවස්ථාව ජපානයෙන්ම ලබා දෙනවා. ඉතින් මේකට අවශ්‍ය ලයිසන් එක ජපානය තුලම ගන්න පුළුවන්. ඉතින් මම අධ්‍යයනය කරේ මගේ හීන රට තමයි ජපානය. ඉතින් මම අධ්‍යයනය කරේ ජපානය තුල කොහොමද ඒ කවුන්සලින් ෆීල්ඩ් එක යන්නේ කියලා. මේ වීඩියෝ එක බලන අය සමහර විට මේ වෙනකොට මාස්ටර්ස් කරන්න පුළුවන් ඇමරිකාවේ, ඉංග්ලන්ඩ් වල, නිව්සීලන්ඩ් වල, ඕස්ට්‍රේලියාව මේ වගේ රටවල් වල තමන්ගේ හීනට යන්න අදාළ පීවර ගමන් මාස්ටර් ඩිග්‍රී එක කරන ගමන් වෙන්න තියෙන්නේ තමන්ගේ සයිකොලොජි ඩිග්‍රී එකෙන් පසුව. ඉතින් ඒ අයටත් පුළුවන් තමන්ගේ ෆීල්ඩ් එක පිළිබඳ තවත් අධ්‍යයනය කරන්න. කොහොමද අපි අධ්‍යයනය කරන්න තමයි අපි ළඟට දෙයක් ලැබෙන්නේ. ඉතින් වැඩි කතාවක් නැතුව මම අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඉතින් නැවතත් මනෝවිද්‍යාවේ ශාස්ත්‍ර පුහුණුව කියන්නේ මොකක්ද? ඒ කියන්නේ කවුන්සලින් කෙනෙක් විදිහට අවශ්‍ය ශාස්ත්‍ර පුහුණුව කියන්නේ මොකක්ද? ඒ ශාස්ත්‍ර පුහුණුව ලබා ගන්න කොහොමද කියන වීඩියෝ එකකින් අපි නැවත හමු වෙන තෙක් ඔබට ආදරණීය සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.